අයිබෝවන් මගේ දුවල පුතාලා හැම දෙනාටම සුබ දවසක්. මේ බලන්න මම හැදුවා ලස්සන ෂර්ට් එකක්. මේ ඔරිගමි වලින් හදන මේ ෂර්ට් එක හැමෝම ගොඩක් දන්න අය ඉන්නවා. හරිම ජනප්‍රිය නිර්මාණයක්. හරිම ලේසි. අපි හදලා බලමු. මම ඒකට අද තෝරගත්තේ රැපින් පේපර් එකක්. ඒ කියන්නේ මේ පැත්ත සුදු පාට තියෙනවා. මේ පැත්ත ලස්සන රටාවක් තියෙනවා. ඒ කියන්නේ ලස්සන ෂර්ට් එකක් තමයි අපි අද හදන්නේ. ඒ හදපු එක තමයි මේ වගේ තියෙන්නේ. ඉතින් මම පුරුදු විදිහට 15ක් දිග 15ක් පල්ල කොලයක් තමයි අදත් ගත්තේ. එහෙනම් අපි හදමු. මෙහෙම කොලේ දෙකට නමන්න. ඊට පස්සේ මේ කොලේ මෙහෙම මැදට නමන්න. මේකත් මෙහෙම මැදට නමන්න. ඊට පස්සේ මේ කොලේ මෙහෙම පරිස්සමෙන් අල්ලගෙන එහෙම වෙන්නේ නැති වෙන්න මෙහෙම දෙකට නමා ගන්න. දෙකට නැමුවම මෙතන අපි නැමුම් පාර තියෙනවා. එතනින් මෙහෙම අත තියාගෙන මෙතන පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මේ කෙළවරටම මේක නමන්න. මේ පැත්තත් එහෙමයි. කෙළවරටම මෙහෙම නමන්න. ඊට පස්සේ මේක අපි කෙළවරින්ම නැම්මු. ඊට පොඩ්ඩක් මෙන්න මේ හරියෙන් එන විදිහට මේක අපි මෙහෙම උඩට නමන්න ඕනේ. හරි කෙලින් එන විදිහට නමන්න ඇද කරගන්න නැතුව. හරි දැන් අනිත් පැත්ත හරවන්න. ඔන්න අපේ ෂර්ට් එක පොඩ්ඩක් ඇද වෙලා නම් අපි මේක හදාගමු. ඊට පස්සේ මෙන්න මෙතනින් තමයි මේ ෂර්ට් එකේ කොළ එක හදාගන්නේ. මෙන්න මෙතනින් පටන්ගෙන මේක මෙන්න මේ කෙළවරටම නමන්න. මේක පටන්ගෙන මේක කෙළවරටම හදන්න. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා අපිට මෙන්න මේ කොටස මෙහෙම මේ අයිනෙන්ම එන කොටස තැනක් තියෙනවා. එතන ඇදලා මෙන්න එතන මෙහෙම ත්‍රිකෝණයක් එන විදිහට මෙහෙම නමන්න. මේ පැත්තත් එහෙමයි. මේ කෙළවරටම ගන්න. කෙළවරටම එන විදිහට මේ දෙක මේ කෙළවරවල් දෙක එක ගානට තියෙන විදිහට ගන්න. ඊට පස්සේ මෙතන මේ ඉතුරු වෙන කොටසත් මෙන්න මේ හරියට පොඩි ත්‍රිකෝණයක් එන විදිහට. ඒ කියන්නේ මේ කෙළවර මෙන්න මේ කෙළවරට එන විදිහට පොඩි ත්‍රිකෝණයක් එන විදිහට නමන්න. දැන් අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා මේ උඩට තියෙන කොටස මේ කොළ එක ළඟින්ම අනිත් පැත්තට හරවන්න. මේ බලන්න අපේ ලස්සන ෂර්ට් එක. හරිම ලේසි නේද? ලස්සන කොළයක් හොයාගෙන ලස්සන ෂර්ට් එකක් හදලා බලන්න. ඉතින් අපේ මේ DP Kids YouTube channel එක subscribe කරලා හැමදාම අපිත් එක්ක එකතු වෙන්න ඕනේ ලස්සන නිර්මාණ කරන්න මගේ දුවලා පුතාලා. එහෙනම් අපි ආයෙත් ලස්සන නිර්මාණයක් එක්ක තවත් දවසක හම්බෙමු. අයිබෝවන්.